good day ඔක්කොටම සුබ දවසක් අද මම අරන් ඉන්නේ සෑහෙන සල්ලි ඉතුරු කරන්න පුළුවන් එකක් ගැන කියලා දෙන්න. සාමාන්‍යයෙන් අපේ ලංකාවේ තියෙන එක කාලෙන් කාලට එන ප්‍රශ්නයක් වැස්සකට එන ප්‍රශ්නයක් තමයි ඩීසල් වලට වතුර මික්ස් වෙන එක. ඩීසල් වලට වතුර මික්ස් වුණාම වෙන්නේ එක්ක සක්ෂන් කන්ට්‍රෝල් වැල්ව් එක හිර වෙනවා. එහෙම නැත්නම් ඉන්ජෙක්ටර්ස් නොසල්ස් අවුත් වෙනවා. ඉන්ජෙක්ටර් එකේ බොඩි එක හිර වෙනවා. ඉතින් එහෙම ගන්න ගියාම ලොකු ගාණක් යනවා ඒක රිකවර් කරන්න. එතකොට මේකට තාම සොලියුෂන් එකක් නෑනේ ලංකාවේ. ඒ කියන්නේ ඒ ෂෙඩ් එකකට ගිහිල්ලා කම්ප්ලේන් කරන්නත් බෑ. නෝ කම්ප්ලේන්ට්ස්. අපිට කම්ප්ලේන් එකක් දාන්න බෑ. මොකද අපි තමයි හැම වෙලේම වැරදි කාර්යය වෙන්නේ. ඉතින් ඒක නිසා මම ඉන්ට්‍රොඩියුස් කරනවා මේ Ironman 4x4 කියන water separator එක. ඒකේ fuel filled water separator එක. මම සාමාන්‍ය මාකටිං කරන කෙනෙක් නෙවෙයි. හැබැයි මම මේ ප්‍රොඩක්ට් එක මම අරගෙන මම ටෙස්ට් කරලා තමයි ඒකේ හොඳ නරක කියන්නේ. එතකොට මේක මේ ෆිල්ටර් එක මේක ප්‍රී ෆිල්ටර් එකක්. එතකොට සාමාන්‍යයෙන් කඩේ දකින්න ඇති sorry මම මේක මේ ඉන්ට්‍රොඩියුස් කරන්නේ මේ නවාරා එකකට. මොකද දැන් අනිත් වාහනවල ඒක වුණාට මගේ මේන් රෝල් එක මම කරන්නේ නවාරා නිසා මම නවාරකට විතරයි මම මේක ඉන්ට්‍රොඩියුස් කරන්නේ. හැබැයි මේක ඕනම ඩිරෙක්ට් ඉන්ජෙක්ෂන් තියෙන ෆියුල් පම්ප් සිස්ටම් එකකට හයි කරගන්න පුළුවන්. එතකොට මේක මේ 4x4 Ironman 4x4 ෆිල්ටර් එක ඕ නැත්නම් water separator එක හයි කරන්න ඕනේ අපේ තියෙන primary ෆිල්ටර් එකට ඉන්ලයින් වෙන විදිහට. රයිට් මම ඒක කියලා දෙන්නම් කොහොමද හයි කරන්නේ මොන වගේ තැනක්ද මෙයාට බලා ගන්න ඕනේ අපි හයි කරනකොට කියන එක. එතකොට මේ ෆිල්ටර් එක මේ ඉස්සෙල්ලම පර්චේස් කරනකොට මේ විදිහට තමයි එන්නේ. මේක මේ ලෝ හවුසින් එකක් එනවා, ඉන්ලට් එක තියෙනවා, මේකේ ඩීසල් අවුට්ලට් එක තියෙනවා, මේක හොඳ මවුන්ටින් ප්ලේට් එකක් උඩ මවුන්ට් කරගන්න පුළුවන්. එතකොට මෙතන මේක මේ හයි ප්ලාස්ටික් එකක්. එතකොට වතුර තිබ්බත් නැත්නම් ඩීසල් මේකේ මෙතෙන් වැටුණත් මේකෙන් බලා ගන්න පුළුවන්. එතකොට මේකේ සෙන්සර් සිස්ටම් එකක් තියෙනවා. මේක අපි කනෙක්ට් කරගන්න පුළුවන්. අපේ තියෙන මේ වාහනේ තියෙන සෙන්සර් එකට මේක කනෙක්ට් කරගන්න පුළුවන්. මේ සොකට් එක නෙමෙයි. මේක පොඩි මොඩිෆිකේෂන් එකක් කරලා තමයි කරන්න ඕනේ. මම ඒකත් කියලා දෙන්නම්. එතකොට ඩීසල් වලට වතුර පිරුණාම ඩීසල් එකට වතුර මික්ස් වුණාම ඒක ඉන්ඩිකේට් කරනවා. ඒක ඉන්ඩිකේට් කරාම ඩෑෂ්බෝඩ් එක අපිට තියෙන්නේ මේ ට්‍රේන් ප්ලග් එක ගලවලා ඉවර වෙලා ඒ වතුර ටික අයින් කරලා හැංග පාවිච්චි කරන්න. එතකොට මේක මයික්‍රෝන් 30 මයික්‍රෝන් වෙනකන් පාවිච්චි කරන්න පුළුවන් ෆිල්ටර් එක. සාමාන්‍යයෙන් 30 මයික්‍රෝන් තමයි ඩීසල් වලට පාවිච්චි කරන්නේ. එතකොට මම ඒ ගැන වෙනම කරපු වීඩියෝ එකක් තියෙනවා. මම ඒක ටැග් කරන්නම් බලන්න පුළුවන්. අයි කොහොමද එහෙම හැදෙන්නේ කියන එක. ඒත් මම මේකේ බේසික් ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි මම මේකේ කියලා දෙන්නේ මේකයි අපි පාවිච්චි කරන්න කියන එකට. එතකොට මේකෙන් තියෙන බෙනිෆිට්ස් එක තමයි ගොඩාක් වෙලාවට සාමාන්‍යයෙන් අපි සතියකට සැරයක්වත් සක්ෂන් කන්ට්‍රෝල් වැල්ව් එකක් මාරු කරනවා. එහෙම නැත්නම් එහෙම ඉන්ජෙක්ටර්ස් ටික සවුත් වෙලා යනවා. ඉන්ජෙක්ටර් නොසල්ස් සවුත් වෙලා යනවා. එතකොට ඒකෙන් වෙන්නේ ලොකු ඩැමේජ් එකක් වහනට. අනිත් එක කස්ටමර්ගේ පොකට් එකට. ඉතින් ලොකු ගාණක් වියදම් කරන්න වෙනවා. සාමාන්‍යයෙන් Euro 4 සක්ෂන් කන්ට්‍රෝල් වැල්ව් එකකට වැඩි Euro 3 සක්ෂන් කන්ට්‍රෝල් වැල්ව් එකක් ටිකක් මිලයි. ජෙනුවින් එකක් එතකොට ඒවත් එක්ක බලනකොට මේක වන් ටයිම් ඉන්වෙස්ට්මන්ට් එකක්. සාමාන්‍යයෙන් මේ ෆිල්ටර් එක මාරු කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන් කිලෝමීටර් 50000ක් විතර වගේ වෙනකම්. ඒකට සාමාන්‍ය කිලෝමීටර් 50000 කෙනකොට මේකට යන ගාණ අපි කොච්චරක්ද කියන එක මේ අදාළ වෙන්නේ. මොකද අපේ ෆියුල් සිස්ටම් එකම අපිට ක්ලීන් එන්වයරන්මන්ට් එකක් එක්ක ක්ලීන් එකේ පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඒකට දැන් අපිට මේ අපේ තියෙන ඩීසල් අපිට පියුරිෆයි නැති නිසා අපිට ඒක ඒ පියුරිටි එක අපිට ගන්න පුළුවන්. මම මේක හයි කරන්න ගියාම පොඩි චැලෙන්ජස් ටිකක් තියෙනවා. මම ඒකත් මේ වීඩියෝ එකේම කියන්නම් අපි කොහොමද මේක හයි කරගන්නේ කියලා. ඊට පස්සේ බලන්න පුළුවන් කොච්චරක් දුරට ඔයාලට මේක බෙනිෆිට්ස් වෙනවද කියන එක. සෝ එන්ජින් බේ එකේ මේ ෆිල්ටර් එක හයි කරන්න කොහෙත්ම ලොකේෂන් එකක් හම්බෙන්නේ නැහැ. දැන් මගේ වාහනේ නම් චුට්ටක් විතර වෙනස් තියෙන නිසා කොහෙත්ම ලොකේෂන් එකක් හම්බෙන්නේ නැහැ. මේ වගේ තැනකට ඔක ඉන්ලයින් කරන්න බෑ. මොකද මේ ඉන්ජින් ඔයිල් ලෙවල් එක බලා ගන්න ඕනේ. එහෙම තියෙන නිසා තායිලන්ඩ් එකක නම් ගොඩක් වෙලාවට මෙන්න මෙතන එනවා. ඒක ඇත්තට අයිඩියල් සොලියුෂන් එකක් නෙවෙයි මෙතන එන එක. මොකද මෙතන තමයි IPDM එක තියෙන්නේ. මොනවා හරි ඩැමේජ් එකක් වෙලා වතුර හරි ඩීසල් හරි මික්ස් වෙලා IPDM එකට වතුර ගියොත් එහෙම මේක ෂෝට් වෙනවා. same thing you can මේ normal regular තියෙන නවාරයක engine bay එකක් මේකෙත් ඒ ටිකම තමයි මේකෙත් ඒක පාවිච්චි කරන්න එක ලොකේෂන් එකක් එන්නේ නැහැ. මෙතන තියෙන මදි එක පාවිච්චි කරන්න.
So මෙන්න මේ විදිහට මේක මේ මවුන්ට් කරගන්න මේකේ මේ ඔරිජිනලි ක්ලෑම්ප් පෙන්වන්නේ නැහැ. අපි දැන් මේ ක්ලෑම්ප් එකක් හදලා තියෙන්නේ. අපි දැන් අපි ගාව ඕඩර් එක ප්ලේස් කරලා තියෙන්නේ මේ යුනියන් එක්ක. එතකොට මේ ඒක ඔරිජිනල් විදිහටම අපිට ඒක ගෙන්න ගන්න පුළුවන්. මේකට අපි ස්ටෝන් ගාඩ් එකක් අපි ඩිසයින් කරලා තියෙනවා. මොකද දැන් මේක හයි කරන්නේ චැසි යටටනේ. ඒ චැසි යටට හයි කරාම මේකට කවරේජ් එකක් දෙන්න ඕනේ. කවරේජ් එකක් දුන්නේ නැතුනහම වෙන්නේ ගල් හරි ගොඩක් වෙලාවට ඔෆ් රෝඩ් යනකොට එහෙම නැත්නම් එහෙම සාමාන්‍යයෙන් පාරේ යනකොට වුණත් ගලක් හරි තිබිලා මේකට වැදුනොත් එහෙම මේක ටක් ගාලා ඩැමේජ් වෙන්න පුළුවන්. මේක හයි කරාම දැන් අපි මේකට තව මවුන්ටින් ප්ලේට් එකක් හයි කරනවා මේ චැසියට. මම ඒක වෙනම පෙන්නන්නම්. ඒක හයි කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. එතකොට සයිඩ් එකකින් වදින ගලක ෆෝස් එකකට වැඩිය මේ යටින් වදින ගලක ෆෝස් එකක් මේ වදින ගලේ ෆෝස් එක වැඩි නිසා තමයි අපි යටපැත්තට මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙයා මවුන්ට් වෙන්නේ. මවුන්ට් වුණාම මේකේ වීඩියෝ එකක් දාන්නම් කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මෙයාගේ බ්‍රැකට් එක හදා ගන්න ඕන අරක මවුන්ට් කරන්න. එතකොට මේ ෆිල්ටර් එක ගලවන දවසක මවුන්ටින් ප්ලේට් එකත් එක්කම තමයි ගලව ගන්න පුළුවන්. මේ තමයි ඩීසල් ටැංක් එකේ මේ උඩ කියන්නේ টොප් එක පේන්නේ. අපි මේක පාවිච්චි කරන්නේ මේ ඩීසල් රිටර්න් වෙන ලයින් එක මෙයා පාවිච්චි වෙන්නේ නැහැ. අපි මෙන්න මේ ලයින් එක තමයි පාවිච්චි කරන්නේ. මේ ලයින් එක මෙතනින් අපි ගලවලා මේක ඔරිජිනල් එන ක්ලිප් ටයිප් එකක් ඉන්න මේ විදිහට අපි ඒක ගලවලා අයින් කරලා ඉවර වෙලා මෙතෙන් මේකට කනෙක්ට් කරනවා අපේ ඩීසල් ෆියුල් හෝස් එකක්. ඒක අපි ඩීසල් මේ ප්‍රී ෆිල්ටර් එකේ ඉන් එකට කනෙක්ට් කරලා ඒකෙන් අවුට් එක අපි ආය සප්ලයි ලයින් එකට දෙනවා එන්ජින් බේ එකෙන්. එන්ජින් මේකට යන. එච්චරයි කරන්න තියෙන්නේ මේ ඩීසල් ටැංක් එකේ. මේක හරියට හයි කරාම මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. යඩෙන් ට්‍රේන් ලයින් එකට එන මේ ඩිටෙක්ට් වොටර් ඩිටෙක්ටර් ඒක අතර නවාරයකට හයි කරන්න බෑ. මොකද නවාර එකේ එන්නේ ලයින් තුනක් එන්නේ. ඩේටා පවර් එකයි ඩේටා එකයි අනිත් එක අර්ත් එක. මේක ඔරිජිනල් එන්නේ මේ ෆිල්ටර් දීලා තියෙන්නේ වයර් දෙකයි. ඒක නිසා ඒක කනෙක්ට් කරන්න බෑ. මේ අපි බලමු ඉස්සරහටම කරන්න පුළුවන්ද කියලා. මෙන්න මේ විදිහට තමයි මේක මවුන්ට් වෙන්නේ. ඉතින් බ්‍රැකට් එකක් හදා ගන්න ඕනේ. අර ස්ටෝන් ගාඩ් එකක් මේක වදින්න නැති වෙන්න. ඒක කරාට පස්සේ ප්‍රයිම් කරා හොඳට. to get hard. start करा finish. අපි දැන් අපි ඇත්තටම කනෙක්ට් කරන්න යන්නේ එන මේ සෙපරේට් වොටර් සෙපරේටර් එකේ කනෙක්ටිවිටි එක කෙලිම මේ සොකට් එකට දෙන්න යන්නේ. ඒකට සොකට් එකක් නැති නිසා මම ඔයාලට පෙන්නන්නම් මොන වයර් දෙකකට දාන්න ඕනේ කියලා. මොකද දැන් අපි මේ දාලා තියෙන ෆිල්ටරේ normal ෆිල්ටර් එකක් නේ. ඒකට ඔරිජිනලි එනවා වොටර් ඩිටෙක්ටර් ෆිල්ටර් එකකුත් එනවා නවාරයකට. දැන් ඒකට ගණන් නිසා ගොඩක් පාවිච්චි කරන්න යන්නේ. ඉතින් මම කියලා දෙන්නම් මේක කොහොමද ඒකට කනෙක්ට් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම මේකට අයිඩෙන්ටිකල් වයර් දෙකක් ගන්න. අපි දැන් පාවිච්චි කරන 14 තියෙන වයර් දෙකක්. මොකද මේ හිතෙන් ගේජ් එක අඩු වයර් එකක් ප්‍රශ්නයක් නැහැ. හොඳට ස්ලිව් එකක් දාලා ඔයා මෙතනින් ඉඳලා දැන් ඩීසල් ෆිල්ටර් හයි කරලා තියෙනවනේ. එතන එනකම්ම වයර් එක ඉස්සෙල්ලා අද ගන්න ස්ලිව් එකක් හරහා රයිට්. එතකොට ෆිල්ටර් එකේ අපි පාවිච්චි කරන්නේ රතු පාටයි කළු පාටයි වෙන වයර් දෙක කනෙක්ට් කරලා මෙතන අපි අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ කළු පාටයි කොළ පාටයි වයර් දෙක. හරියට. එතකොට කොළ පාට වයර් එකට රතු පාට කනෙක්ෂන් එක දෙන්න ඕනේ. පවර් එක අර්ත් එක දෙන්න ඕනේ කළු පාට එකට. එච්චරම තමයි කරන්න තියෙන්නේ. ඒකල හොඳට ස්ලිව් කරන්න, හොඳට ටේප් කරලා සාමාන්‍යයෙන් ඩීසල් වලට වතුර මික්ස් වුණොත් එහෙම ඒක ඉන්ඩිකේට් කරනවානේ. ඒතර ඉන්ඩිකේට් කරන ඩෑෂ්බෝඩ් එකේ මෙන්න මේ විදිහට චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්නේ රතු පාටින්. එහෙම වුණොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාලට වෝටර් සෙපරේටර් එක ගලවලා ඉවර වෙලා මේ සුද්ධ කරන්න පුළුවන් ඒ වතුර ටික අයින් වෙන්න. මේක තමයි එකම විසඳුම වෙන්නේ. So this is the end result.
cable arrangement goes to the sensor.